හොඳයි අයිබෝන් කියලා පිළිගන්න හැමෝටම පුරුදු දිනයක තුලා ඉන්න Namal Balasooriya channel එකකින් කියන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් firewall එක block කරන්නේ කොහොමද? firewall එක සම්පූර්ණයෙන්ම block කරන විදිය නෙමෙයි X software එකකට පමණක් firewall එක කොහොමද block කරන්න කියන එක ගැන තමයි කතා කරන්නේ. ඉතින් මේක ටිකක් වැදගත්. වැදගත් කියන්නේ ඇත්තටම සමහර software පාවිච්චි කරනකොට අපිට මේ firewall block කරන්න වෙන අවස්ථා තියෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවල අපිට firewall එක block කරන්න වෙනවා. ඉතින් අපි බලමු කොහොමද firewall එක block කරන්න කියලා. Windows 7 වල ඉඳලා මේක කරන්න පුළුවන්. ඊට කලින් ඒ වගේත් කරන්න පුළුවන්. නමුත් මේ කියන method එකට කරන්න පුළුවන්. ඒ වගේ විතරයි. ඉතින් කොහොම හරි Windows වල search bar එකට ගිහලා මම මේ වගේ search කරනවා firewall කියලා. මෙතනින් type කරාට පස්සේ firewall කියලා මෙතනින් වලට බලා ගන්න පුළුවන්. Windows Defender firewall with advanced security. ඒක තමයි application එක. ඒක මේ විදිහට open කරගන්නවා. දැන් අපිට ඕනේ එක software එකක් විතරක් firewall එකෙන් block කරන්න. එතකොට අපිට inbound rules outbound rules කියලා දෙකක් තියෙනවා. මේකේ යම්කිසි software එකක් block කරනවා නම් inbound and outbound දෙකම block කරන්න ඕනේ. inbound rules කියන එකට යන්න ගියාට පස්සේ මට නම් අවශ්‍ය වෙන්නේ මෙන්න මේක firewall එකෙන් block කරන්න icon එක right මම inbound rules එකට යනවා new rule එකක් හදනවා මෙහෙම new rule එකක් දුන්නට පස්සේ new rule කියන එක තැනට ගිහලා click කරාම මේ වගේ pop up windows එකක් open වෙනවා මේ pop up window එකට ගිහිල්ලා එතන තියෙනවා rule type එකක් rule type එක custom next කරන්න ඊගොඩ program එක all programs නෙවෙයි මේක this program ඒ කියන්නේ මේ යටින් සඳහන් කරන program එක සඳහා විතරයි අපි firewall එක block කරන්නේ right browse කරනවා iClone version 7 එක මම මේ වෙනකොට desktop එකට shortcut එකක් විදිහට අරගෙන තියෙන නිසා මම පාවිච්චි කරනවා desktop shortcut එකකින් මේක block කරන්න ඉතින් සමහර වෙලාවක ඔයාලට මේක බලා ගන්න බැරි වුණොත් සමහරලාට ඔයාලා idea එකක් ඇති මම මොකක්ද කියන්නේ කියලා දැන් ඔයාලට පේන ඇති මේක මෙතනින් බලා ගන්න බෑ කියලා ඒ වගේ අවස්ථාවක අපිට පුළුවන් වෙනවා මේකේ location එකට ගිහිල්ලා icon එකට right click කරනවා right click කරලා file location කියන එකට යනවා file location එකට ගියාට පස්සේ location එක අපිට මේ වගේ open වෙනවා මේ open වෙන එකේ මෙන්න මේ විදිහට copy කරලා location එක copy කරලා මෙන්න මේකේ මේ open කරන්න තියෙන එකේ paste දුන්නාම අදාළ location එකට මේ වගේ යවෙනවා ගියාට පස්සේ අපිට හම්බ වෙනවා ඔන්න iClone right iClone එක උඩට ගිහිල්ලා අපි මෙතනින් open කරනවා ඉතින් connected desktop එකේ නැත්නම් විතරයි එච්චර අර වැඩ ටිකක් වැඩිපුර කරන්න වෙන්නේ desktop එකේ තියෙන එක පෙන්වන්න නැත්නම් නමුත් connected desktop එකේ පෙන්වනවා නම් අර කියපු අමතර වැඩ ටික කරන්න අවශ්‍ය නැහැ right next කරනවා මේකත් next කරනවා ඊට පස්සේ මෙතන block the connection කියන option එක තෝරගන්නවා block the connection action කියන පියවරේදී block the connection කියන එක next කරනවා මොකක්ද block කරන්න ඕනේ කියලා අහන්නේ domain එකද private ද public ද ඔක්කොම block කරන්නයි ඕනේ ඉතින් ඔක්කොටම හරි දානවා next කරනවා මෙතනදී අපි ගන්න action එක මොකක්ද කියන එක අපිට හදිස්සිය හරි firewall එක unblock කරන්න ඕනේ වුණොත් අපි හොයාගන්න ඕනේ අපි block කරේ මෙන්න මේකයි කියලා. ඉතින් එහෙමනම් අපි මෙතෙන්ට rename කරනවා iClone v7 එක තමයි අපි block කරන්න කියලා. මේක finish කරනවා. අපි යනවා inbound එක ඉවරයි outbound එකට ගිහිල්ලා outbound එකෙත් new rule එකක් හදනවා. මේ new rule එක ඇතුලේ custom එකක් තමයි හදන්නේ. මේ custom එක next කරනවා this program path කියන එකට යනවා. program එකේ path එක අපිට ආපහු copy කරගන්න වෙනවා. මේක program එකේ path එක මම මේ විදිහට copy කරගන්නවා. copy කරගෙන firewall එකට paste කරනවා. paste කරාට පස්සේ මට මෙතනින් browse කරන්න පුළුවන්. browse කරාට පස්සේ iClone මෙතනින් select කරගන්නවා. open කරනවා. next action එකට යනවා protocol and ports කියන එකට ඒක අපි පාවිච්චි කරන්නේ කලින් එකේදී වගේම මේකෙදිත් IP address සම්බන්ධව අපි මොකොත් සඳහන් කරන්නේ action එක විතරක් block the connection කියන type එකට යනවා block the connection කියන type එකට next කරනවා
ප්‍රොෆයිල් එක මේ තුනම තමයි next කරනවා. මෙතනින් අපි ගහන්න ඕන iClone කියන එක මට type කරන්න කම්මැලි නිසා මම මෙතන rename කියන තැනට ගිහලා copy කරලා මෙතනට paste කරනවා. නැත්නම් කෙනෙක්ට type කරන්න පුළුවන් type කරත් ප්‍රශ්න නැහැ. මම ටිකක් කම්මැලි. right finish කරනවා මේ විදිහට. finish කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් firewall එකේ iClone block කරලා තියෙනවා. මම මේ කලින් block කරපු එකක් ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ. enable ති කියලා අහනවා yes action එක block firewall එක enable කරලා තියෙන්නේ. නමුත් action එක තමයි block කරලා තියෙන්නේ. ඊට පස්සේ මේ වගේ බලාගත්තට පස්සේ විස්තර ටික බලා ගන්න හම්බ වෙනවා. ඉතින් වැඩේ අපි සාර්ථකව නිම කරා. firewall එක block කරා iClone 7 එකේ. ඉතින් මම හිතනවා තේරෙන්නේ නැති කියලා. මොන හරි තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් comment එකේ දාන්න පහතින්. ඒ වගේම තමයි වීඩියෝ එක වටනවා කියලා හිතෙනවා නම් share කරන්න යාළුවන්ටත් බලන්න.